Hi guys, Travel with Rashi YouTube channel එකෙන් අද මම මේ වීඩියෝ එක කරන්නේ ඔයගලන්ට product review එකක් ගැන. Scarlett Solo Studio කියන product එක ගැන තමයි මම අද review එක කරන්නේ. Focusrite කියන company එකෙන් තමයි මේ product එක නිෂ්පාදනය කරන්නේ. ඉතින් ඇත්තටම මේක ගොඩක්ම සුදුසුයි audio recording වලට ගොඩක් කැමැත්තෙන් ඉන්න අලුත් කට්ටිය නවකයන්ට මේක හොඳ bundle pack එකක් කියලා මම විශ්වාස කරනවා. මම මේක online තමයි ගෙන්න ගත්තේ. Focusrite company එක ගැන කතා කරනකොට authorized distributor company එක තමයි mic audio කියන company එක. ඒක ඇත්තටම Yamaha company එකේ sister company එකක්. ඉතින් බය නැතුව ඔයගලන්ට ගන්න පුළුවන් මේ product එක 1 year warranty එකක් තියෙනවා, seller warranty එකක්. ඒ වගේම ගත්තට පස්සේ ඒගොල්ලෝ දෙන ඒ service එක after buying service එකත් කියන්න දෙයක් නෑ. ඇත්තටම හොඳයි. එහෙනම් ඔයගොල්ලෝ අරගෙනම බලන්න. ඉතින් මම ඔයගලන්ට කිව්වා seller warranty එක ගැන. ඉතින් මේ මගේ අතේ තියෙන මේගොල්ලන්ගේ warranty card එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න වැඩි වෙලාවක් ගන්න නැතුව අපි බලමු මේ bundle pack එකේ මොනවද තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් ආසාවෙන් ඉන්නවා ඇති මොනවද මේකේ තියෙන items කියලා බලන්න. මම පළවෙනියටම ඔයගොල්ලන්ට පෙන්වන්න කැමති මෙන්න මේ item එක. මේක තමයි sound card එක කියන්නේ. ගොඩක්ම විශේෂම කාර්ය කෙරෙන්නේ මේකෙන් තමයි. USB cable එකක් හරහා මේක සම්බන්ධ කරන්නේ අපේ computer එකකට හරි laptop එකකට හරි. ඉතින් මෙන්න මේක තමයි sound card එක අපේ Focusrite. බරිනුත් හරිම අඩුයි. හැබැයි මාර handy. මේ sound card එකේ 192 kHz sample rate එකක් තියෙනවා. හරි. දැන් අපි බලමු මේකේ තියෙන මේ buttons සහ ports මොනවද කියලා. ඉතින් මේ තියෙන්නේ මෙතෙන්ට තමයි අපි mic එක සම්බන්ධ කරන්නේ. ඒගොල්ලෝ දීලා තියෙනවා mic එක සම්බන්ධ කරන්න XLR cable එකක්. හොඳ quality එකක් ගන්න පුළුවන්. මොකද cable එකත් ගොඩක් reliable cable එකක් දීලා තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙනවා මේ knobs දෙකක්. මෙතන ඉන්ස්ට්‍රුමන්ට් එකක් ජැක් කරන්න ඉන්පුට් කරන්න තමයි මේක තියෙන්නේ. මේකට අපිට සවුන්ඩ් එක ගන්න පුළුවන් ගිටාර් සවුන්ඩ් එකක්. ඒ වගේම මෙතන තියෙනවා තව එයා කියලා බටන් එකක්. මේ එයා බටන් එක ජෙනරේෂන් 3 වලට එන ෆීචර් එකක්. ඉතින් මේක අලුත් ෆීචර් එකක් මේගොල්ලෝ ඇඩ් කරලා තියෙන. ඒ වගේම මෙතන මොනිටර් කරන්න පුළුවන් අපිට සවුන්ඩ් ලෙවල්ස්. ඒ වගේම ඩිරෙක්ට් මොනිටර් කියලා ෆීචර් එකක් තියෙනවා. ඒක තනිකරම අපිට ඩිරෙක්ට් මොනිටරින් වලට යූස් කරා. ඉතින් මේකේ තව ෆීචර් එකක් තමයි ඒගොල්ලෝ ප්‍රොවයිඩ් කරලා තියෙනවා මේ බන්ඩල් එකටම එනවා headphones. ඉතින් මේ headphones output එකක් මෙතන තියෙනවා. අපිට යූස් කරන්න පුළුවන් මේගොල්ලන්ගේ headphone එක. එහෙම නැත්නම් අපේ තියෙන headphone එකක් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේගොල්ලන්ගේ headphone ගැන වෙනම කතා කරන්න ඕනේ. හරිම quality headphones තමයි third generation Solo Studio එකට ලබා දීලා තියෙන්නේ. මොකද first generation second generation වලට වඩා third generation එකේ ගොඩක් මේගොල්ලෝ improve කරලා තියෙනවා quality side එකේ. ඉතින් අපි මේ පිටිපස්ස ගත්තොත් මේක ඇත්තටම තියෙනවා මේ USB C port එක තමයි තියෙන්නේ. ඉතින් මේකෙන් තමයි අපි මේගොල්ලෝ provide කරලා තියෙනවා USB cable එකක් මේ pack එකේම තියෙනවා. ඉතින් මේ cable එක හරහා තමයි අපි sound card එකයි අපේ laptop එකයි connect කරගන්නේ. ඒ වගේම අපිට අවශ්‍ය නම් line outputs දෙකක් අපිට speaker එකකට මේක direct සම්බන්ධ කරගන්නත් පුළුවන්. ඉතින් මේක තමයි අර ඉස්සෙල්ලා මම පෙන්නුව XLR cable එක mic එකට එන්නේ මෙන්න මේ cable එක තමයි. mic එකත් sound card එකත් දෙකම සම්බන්ධ වෙන්නේ මෙන්න මේ cable එකෙන්. ඉතින් අපි බලමු දැන් mic එක. මෙයාලගේ mic එක කොයි වගේද කියලා. මේක තමයි මේගොල්ලන්ගේ mic එක. high quality mic එකක්. ඉතින් මේ mic එක Scarlett CM25 MK3 mic එක. condenser mic එකක්. studio purpose එකට, ඒ කියන්නේ recording purpose එකකට ගොඩක්ම සුදුසු mic එකක් තමයි මේගොල්ලෝ අපිට provide කරලා තියෙන්නේ මේ bundle pack එකට. stand එකකට mount කරන්න පුළුවන් විදිහේ mic එක mount කරන්න පුළුවන් විදිහේ item එකක් ඒගොල්ලෝ provide කරලා තියෙනවා මේ bundle pack එකත් එක්ක. ඉතින් අපිට තියෙන mic stand එකකට මේක fit කරගන්න පුළුවන්. high quality headphones. මේක HP60 MK3 close back 3.5 mm stereo jack එකක් තමයි මේ headphone එකට එන්නේ. ඉතින් කවුරු හරි කැමති නම් නවකෙක් තමන්ගේ කියලා සින්දුවක් කියලා රෙකෝඩ් කරන්න ටිකක් සාමාන්‍යයෙන් හොඳ quality එක සින්දුවක් මම කියන්න ඕනේ කියලා හිතනවා නම් ඒ ගැන ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් starter pack එක විදිහට Scarlett Solo Studio එක මම recommend කරනවා Focusrite ලගේ. ඉතින් බය නැතුව ගන්න qualityත් හොඳයි. ඇත්තටම දැන් ඒගොල්ලන්ගේ Focusrite ලගේ first generation, second generation, third generation කියලා තුනක් තියෙනවා. ඉතින් මේ මං අරගෙන තියෙනම් third generation එක. ඉතින්
ෆස්ට් ජෙනරේෂන් එකට වඩා සෙකන්ඩ් එක හොඳයි, සෙකන්ඩ් එකට වඩා තර්ඩ් එක ඇඩ්වාන්ස්. ඒ වගේම ක්වොලිටි අතින් හෙඩ්ෆෝන් ක්වොලිටි එකද, මයික් ක්වොලිටි එකද, ඒ වගේම මේ අපේ සවුන්ඩ් කාඩ් එකේ අලුතෙන් ඇවිල්ලා තියෙන ෆීචර් එකක් මම කිව්වා එයා බටන් එක. ඉතින් ඒ වගේ අපිට ෆීචර්ස් වැඩි වෙලා සහ ක්වොලිටි අතිනුත් හයි ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් තමයි තර්ඩ් ජෙනරේෂන් විදිහට ඒගොල්ලෝ අපිට දීලා තියෙන්නේ. ඉතින් මම හිතනවා හැමෝටම කැමති කට්ටිය ඉන්නවා නම් ඔඩියෝ රෙකෝඩින් වලට මේක try කරන්න, ගන්න, ඔන්ලයින් වලත් පර්චේස් කරන්න පුළුවන්. ලොකු මුදලකුත් නෙමෙයි. ඇත්තටම ස්ටුඩියෝ එකක් දාන්න ගියාම අපිට ගොඩක් මුදලක් වැය කරන්න සිද්ධ වෙනවා. හැබැයි ගෙදරදිම ඊටාම පහසු විදිහට ඇත්තටම මයික් ස්ටෑන්ඩ් එකක් විතරයි මේකට අවශ්‍ය වෙන්නේ. ඉතින් ඊට පස්සේ ප්ලග් කරලා ඔයගලන්ට පුළුවන් රෙකෝඩ් කරගන්න ඕගොල්ලන්ගේම සින්දුව. ඉතින් travel with Rashi YouTube channel එක හරහා අද මම මේ ගෙන ආපු වීඩියෝ එක product review එකක් ගැන තමයි මම අද ඔයගලන්ට කිව්වේ. ඉතින් වෙනත් දවසක සමහර විට product review එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් travel video එකක් වෙන්න පුළුවන්. නැවතත් දවසක හමු වෙනකන් සුබ දවසක් ඔබට. You